ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ රසට අඹ වෑංජනයක් හදාගන්න විදිහ. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. මම පොඩි අඹ ගෙඩි 4ක් අරන් දෙනවා. පොතු ඉවත් කරගෙන කපා ගන්න ඕන. පොඩියට කපාගත් සුදු ලුණු බික් 3යි. පොඩියට කපාගත් රතු ලුණු ගෙඩි 2යි. කුරුඳු පොතු කෑල්ලක්, කරපිංච ඉත්තක්, අමු මිරිස් කරල් 2ක්, ලුණු තේ හැඳි 1යි, මිරිස් කුඩු 3-5 කුඩු, වතුර කෝප්ප 1මාරයි, සීනි මේස හැඳි 1යි. මම අඹ වෑංජනේ හදාගන්නේ මැටි වළඳක. ඇලුමිනියම් වළං ගන්න එපා. මම මුලින්ම පොල් තෙල් මේස හැඳි 3ක් වළඳට දාගන්නවා. තෙල් ටික රත් වුණාම සුදු ලුණු, කරපිංච, අමු මිරිස්, කුරුඳු පොතු ටික එකතු කරගන්නවා. පොතු ඉවත් කරගත් කපාගත් අඹ ටිකත් එකතු කරගන්නවා. දැන් ලුණු 3-5 මිරිස් සීනි ටික එකතු කරනවා. හොඳින් කලවම් කරගන්න ඕන. වතුරත් එකතු කරගන්නවා. දැන් පියනකින් වහලා හොඳින් තඹ ගන්න ඕන. මිතර අඩුවෙන් තියාගන්නත් ඕන. දැන් බලමු තැඹිලාද කියලා. තව ටිකක් තැඹෙන්න තියෙන්න ඕන. මම විනාඩි 5කින් ආයෙත් ඇරලා බලනවා. දැන් නම් තැඹිලා. ලිප ඔෆ් කරගන්නවා. මේ මං හදාගත්ත අඹ වෑංජනය හරිම රසයි. ඔයත් හදලා බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.